අපේ වීඩියෝවට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. සාධික්ක වසාවාසී ගුණාත්මකව වියලා ගැනීම. ගසහිම හොඳින් පැසෙන තුරු තබන්න. හොඳින් පැසුණු ගෙඩිවල යට කොටස ඉබේම විවර වේ. එම ගෙඩිවල ඇට සහ වසාවාසි ඉතා ඝනකමින් යුතු වේ. එය ඇටයෙන් ඉවත් කර ගැනීම ඉතා පහසු වේ. ගලවාගත් වසාවාසිය මෙම ආකාරයට හකුලා ඔතා ගන්න. ඉන්පසු සරල සූර්ය වියලනයක පැය 3ක් පමණ වියලා ගන්න. සාධික ඇටද මද සෙලවෙන තුරු හොඳින් වියලා ගන්න. ඉන්පසු කටුව තලා ඉවත් කර මදය වෙන් කරගන්න. මෙම අන්දමට වියලා ගත් පසු වෙළඳ පොළෙහි හොඳ වටිනාකමකට අලෙවි කර ගත හැක. නැරඹුවාට ස්තුතියි. නැවත මෙවැනි වීඩියෝකින් හමුවෙමු.